මාත් එක්ක කුමුදුනීගේ මිනි ස්කූප් එකක ඕඩර් එක පැක් කරන්න. අපි බලමු කුමුදුනීගේ මිනි ස්කූප් එකට ලැබෙන කියුට් අයිටම්ස් මොනවද කියලා. මුලින්ම කුමුදුනීගේ ඕඩර් එකට ඇවිත් තියෙන්නේ ෆෝන් හෝල්ඩර් එකක්. මං මෙන්න මේ pink colour cute phone holder එක තමයි කුමුදුනීගේ ඕඩර් එකට ඇඩ් කරන්නේ. මේ ෆෝන් හෝල්ඩර් එක පාවිච්චි කරන විදිය මගෙන් කීප දෙනෙක්ම අහලා තිබ්බා. මේ ෆෝන් හෝල්ඩර් එකේ පිටිපස්සේ තියෙන ස්ටිකර් එක ගලවලා ඔයාගේ ෆෝන් එකට අලවලා තමයි මේක පාවිච්චි කරන්න තියෙන්නේ. අපි බලමු ඊළඟට කුමුදුනීගේ ඕඩර් එකට ඇඩ් වෙන්නේ මොනවද කියලා. ඊළඟට මේ ඕඩර් එකට කී චේන් එකක් ඇවිත් තියෙනවා. මෙන්න මේ කියුට් කී චේන් එක තමයි මං මේ ඕඩර් එකට ඇඩ් කරන්නේ. ඊළඟට මේ ඕඩර් එකට කියුට් පෙන්සිල් එකක් ඇවිත් තියෙනවා. මෙන්න මේ කියුට් පෙන්සිල් එක තමයි මං කුමුදුනීගේ ඕඩර් එකට ඇඩ් කරන්නේ. ඊළඟට මේ ඕඩර් එකට ඇවිත් තියෙන්නේ වෝල් ස්ටිකර් එකක්. වෝල් ස්ටිකර්ස් ස්ටොක් එකේ නැති නිසා මං මෙන්න මේ කියුට් ඩිසයින් එක තියෙන ඩයමන්ඩ් ආර්ට් කිට් එක තමයි මේ ඕඩර් එකට ඇඩ් කරන්නේ. අවසානයට මේ ඕඩර් එකට ඇවිත් තියෙන්නේ කියුට් ඉරේසර්ස් දෙකක්. කුමුදුනී කිව්වා එයාට වයස අවුරුදු 22ක් කියලා. ඉතින් මං හිතුවා කුමුදුනීට ඉරේසර්ස් දෙකකට වැඩිය නේල් කටර් එකකුයි මෙන්න මේ වගේ ස්ලීපින් මාස්ක් එකකුයි මේ ඕඩර් එකට ඇඩ් කරා නම් හොඳයි කියලා. අවසානයට මගේ ගානේ මං මෙන්න මේ හෙයා ටයි සෙට් එකත් කුමුදුනීගේ ඕඩර් එකට ඇඩ් කරනවා. ඉතින් මෙන්න මේ විදියට තමයි කුමුදුනීගේ මිනි ස්කූප් එකක ඕඩර් එක රෙඩි වුණේ. මේ මිනි ස්කූප් එකක් වෙන්නේ රුපියල් 1000ක් විතරයි. ඔයාලටත් මේ වගේ මිනි ස්කූප් වුණත් දැන් මගෙන් ඕඩර් කරන්න පුළුවන්. ඔයාලටත් මේ වගේ ස්කූප් ඕඩර් එකක් ඕනේ නම් දැන්ම උඩ තියෙන WhatsApp number එකට අපිට මැසේජ් එකක් දාන්න..